Hello guys, කොහමද? Achintha Maduka YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ Facebook profile t-shirt photo එකක් edit කරගන්නේ කොහොමද කියලා. ඉතින් තාමත් ඔයාලා Achintha Maduka subscribe කරලා නැත්නම් දැම්ම ගිහිල්ලා රතු පාට subscribe button එක click කරන්න. Intro. Motherfuckers better lay low. Gotta smoke that you can't roll. Gotta go flow that you can't go with. I know that I know you only get me to take notes. හරි. ඉතින් මේ වැඩේට ඔයගොල්ලෝ phone එකට PicsArt app එක ඕන වෙනවා. ඉතින් ඒකට Play Store එකට හරි App Store එකට හරි ගිහිල්ලා PicsArt app එක download කරලා install කරගන්න. ඊළඟට මම ඔයගලන්ට පල්ලෙන් description එකේ link එකක් දීලා තියෙනවා. ඒකට ගිහිල්ලා ඒ photo එක download කරගන්න. ඊට පස්සේ අපි යමු edit එකට. හොඳයි. මුලින් ඔයගලන්ගේ Facebook profile එකට ගිහිල්ලා screenshot එකක් ගහගන්න. ඊට පස්සේ PicsArt එක open කරගන්න. හරි ඊට පස්සේ PicsArt එක open වුණාම මේ විදිහට මම ඔයගලන්ට දීපු ෆොටෝ එක ඇඩ් කරගන්න. හරි ඊළඟට add photo යන්න. add photo ගිහලා ඔයගලන්ගේ Facebook profile එකේ screenshot එක මේ විදිහට add කරගන්න. ඊට පස්සේ මේ විදිහට resize කරගන්න. resize කරගෙන ඉවර වෙලා blending mode එක multiply දෙන්න. ඊට පස්සේ උඩ තියෙන apply button එක මේ විදිහට click කරලා photo එක save කරගන්න. හරි ඉතින් ඔන්න ওই විදිහට තමයි Facebook profile t-shirt photo එකක් edit කරගන්නේ. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක කැමති නම් like කරන්න. ඔයාලගේ අදහස් යගෙන් ප්‍රශ්න මොනවද තියෙනවා නම් පල්ලෙන් comment කරන්න. යාළුවන්ට බලන්න share කරන්න. Achintha Maduka YouTube channel එක subscribe කරලා bell icon එක on කරන්න. එතකොට ඔයාලට පුළුවන් මගේ videos වල notifications ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඉතින් follow කරන්න මම social media වල මම Achintha Maduka. අද මේ වීඩියෝ එකත් එක්ක ඉවත් නාලා හැමෝටම ගොඩක් ස්තුතියි. මේ වගේ තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු. සුබ දවසක්. අල්ලපු ගෙදර මනුස්සයට අද හචින් යන්නේ. හැබැයි කටේ සද්ද වැඩි වෙලා.